සුබ දවසක්. කොහොමද ඉතින් ඔයාලට? හැම කෙනෙක්ම හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් මේ දවස්වල මට පොඩ්ඩක් මම කාර්යබහුලයි. ඉතින් ඒ හින්දා වෙනදට වැඩිය මේ පාර වීඩියෝ එක අරන් එන්න චුට්ටක් බරක් වුණා. ඉතින් මම වීඩියෝ එකක් ගේනකන් බලන් හිටපු හැමෝගෙම මම පළවෙනියෙන්ම සමාව ඉල්ලනවා වීඩියෝ එක ගේන්න බරක් වුණාට. මේ වෙලාවේ නම් මම චූටි දුවල කීප දෙනෙක්ට ගවුම් වගේක් මහන්න ඒක කපන ගමන් තමයි ඉන්නේ. ඉතින් මම වෘත්තීය මැහුම් ශිල්පිනියක් නෙමේ නිසා මං ඉතින් ටිකක් වෙලා යනවා මට මේ ඇඳුම් කපන්න මහන්න එහෙම. ඒ වුණාට මං හරි සතුටින් තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් වීඩියෝ එකේ thumbnail එක දැක්කාම ඔයාලා හිතුවද මම මොකක් හරි බිස්නස් එකක් පටන් අරන් කියලා? නැහැ. මං කලින් කිව්වා වගේ චූටි දුවල කීප දෙනෙක්ට ටැග් එකක් දෙන්න තමයි මම මේ ගවුම් ටික මහන්නේ. ඉතින් YouTube එකේ වීඩියෝ එකක් බලලා ඒකෙන් මට ගැලපෙන විදිහේ ඩිසයින් එකක් තෝරාගෙන තමයි මම මේ ගවුම කපාගන්නේ. ඉතින් මං වගේ ගොඩාක් මහන්න දන්නේ නැති කෙනෙක්ට උනත් YouTube එකේ වීඩියෝස් බලලා මේ විදිහට Tamanට ගැලපෙන විදිහට Tamanටම ඇඳුමක් ඔයගොල්ලන්ගේ බබාලට ඇඳුමක් උනත් මහගන්න පුළුවන්. මේ වෙනකොට YouTube එකේ චූටි දුවලට පුතාලට එහෙමනම් අවුරුදු 1 ඉඳන් 2 දක්වා 2 ඉඳන් 3 දක්වා ඒ විදිහට වයසට අදාළ වෙන විදිහටම ලස්සන ඩිසයින්ස් කොහොමද මූලික පියවරේ ඉඳලා කපලා මහගන්නේ කියලාම තියෙනවා. ඉතින් මහන්න දන්නේ නැති කෙනෙක්ට උනත් ඒ වීඩියෝස් බලලා මහන්න පුළුවන්. ඉතින් දැන් මේ මම ඔයාලට පෙන්නන්නේ ගෙදරදිම මම තනියෙන් චූටි දුවට ගවුම් එහෙම මහනකොට මට වැදගත් වෙන තවත් දෙයක්. මෙතන මාස 6 ඉඳලා අවුරුදු 10 වෙනකම්ම චූටි දුවලගේ මූලික පතරම් සටහන් ටික තියෙනවා. මේ ටික මම ගෙන්න ගත්තේ Facebook එකේ දාලා තිබුණා කෙනෙක් එයා ඒ විදිහට හදලා දෙනවා කියලා. එහෙම කෙනෙක්ගෙන් තමයි මම මේ ටික ගෙන්න ගත්තේ. ඉතින් ඒ කෙනාගේ නම නම් මට මතක නැහැ. හැබැයි එයා විතරක් නෙමෙයි ගොඩාක් කට්ටිය මේ විදිහට මූලික පත්‍රම එතකොට අතේ මූලික පත්‍රම ඒ විදිහට ඔක්කොම පතරම් අපිට ඒ විදිහට ඒ කෙනෙක්ට කියලා හදවලා ගෙන්න ගන්න පුළුවන්. තව බිස්නස් එකක් විදිහට කරන කෙනෙක්ට වුණත් ඒ කෙනාට උවමනා කරන විදිහේ ඩිසයින් එකට අදාළ පතරම් වුණත් ඒ විදිහට අපිට හදලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් දැන් තාක්ෂණෙත් දියුණු වෙලා ඉතින් ඒ හින්දා අපිට ගෙදරදිම ඕන දෙයක් කරගන්න හැමදේම හොයාගන්න ඉගෙන ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඔන්න දැන් ඉඳලම හැම කෙනෙම try කරලා බලන්න ගෙදරදිම Tamanට ගවුමක් කපලා මහගන්න. ඉතින් ඔයාලා කලින් දැක්ක ගවුම් ටිකට අමතරව මම මේ චූටි දුවලට තෑගි දෙන්න සෙරප්පු ටිකකුත් ගෙදරදිම මගේ අතින්ම හදාගත්තා. ඒ ගවුම් වලින්ම ඒ ගවුමටම ගැලපෙන විදිහට රෙදි පාවිච්චි කරලා කඩෙන් රබර් ස්ලිපර්ස් ටිකක් අරන් ඇවිල්ලා දැන් මේ ඔයාලා දකිනවා වගේ මම ලස්සන සෙරප්පු ටිකකුත් ගෙදරදීම හදාගත්තා. ඉතින් මේවා අලවන්න මම කඩේ තියෙනවානේ මල්ටි බොන්ඩ් ගම් එක. ඒ ගම් එක තමයි පාවිච්චි කරේ. YouTube එකේ වීඩියෝස් එහෙමත් බලලා මට සරලව ලේසියෙන්ම කරගන්න පුළුවන් විදිහේ ඩිසයින් එකක් තෝරාගෙන මම ගෙදරදීම මේ සෙරප්පු ටික හදාගත්තා. ඉතින් මේ වගේ දෙයකට විතරක් නෙමෙයි බිස්නස් එකක් විදිහට කරන කෙනෙක්ට ඒ වගේමයි දැන් තරුණ ගෑනු ළමයි ගොඩක් ඇඳුම් මහලා ලස්සන ගවුම් එහෙම මහලා අඳින ට්‍රෙන්ඩ් එකක් තියෙනවානේ. ඉතින් එහෙම අයට පුළුවන් ඒ තමන්ගේ මස් වල අඳින ගවුමෙන්ම ඉතුරු රෙදි කොටසේ ඒකටම ගැලපෙන්න ලස්සනට සෙරප්පු දෙකක් තමන්ටම ගෙදරදී නිර්මාණය කරගන්න.
ඊළඟට දැන් මේ ඔයාලා දකිනවා වගේ ගවුමටයි සෙරප්පු දෙකටයි මැච් වෙන්න මම හෙයා බෑන්ඩ්ස් ටිකකුත් හදාගත්තා. කඩෙන් කළු පාට පොඩි හෙයා බෑන්ඩ් කීපයක් අරගෙන ඒකට ගවුමෙම ඉතුරු වෙච්ච රෙදි කොටස් කිහිපයක් පාවිච්චි කරලා ඒක නිකන් දෙපැත්ත මහලා අරගෙන අර හෙයා බෑන්ඩ් එක ඒ රෙදි කොටස ඇතුලේ යවන්න පුළුවන් විදිහට හදලා ටිකක් රැලි හිටින විදිහට මේව කරලා මම ලස්සන හෙයා බෑන්ඩ් කීපෙකුත් හදාගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගවුමයි ගවුමටම ගැලපෙන සෙරප්පු දෙකයි හෙයා බෑන්ඩ් එකයි මම නිර්මාණය කරගත්තේ. ඉතින් මගේ අතින්ම නිර්මාණය වුණු මේ දේවල් වලට අමතරව තව පුංචි දේවල් ටිකකුත් එකතු කරගෙන තමයි මම සම්පූර්ණ තෑග්ග නිර්මාණය කරගත්තේ. ඉතින් ඇයි මට මේ විදිහට මේ චූටි දුවල කීප දෙනෙක්ට මේ විදිහට මේ තෑග්ගක් දෙන්න හිතුනේ? මොකක්ද ඒකට හේතුව කියලා මම තව වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට ඔයාලගේ ජීවිතයට මොනවා හරි වැදගත් දෙයක් එකතු කරගන්න පුළුවන් වුණා නම් වීඩියෝ එකකට ලයික් එකක් දාන්න. ඒ වගේමයි මගේ channel එක subscribe කරලා notification button එකත් press කරලම තියාගන්න. මං ගිහින් එන්නම්. මම මානි.